සුබ දවස් ඔන්ටෙක්චර් බිඩු චෑනල් ගැන තවත් අලුත් වීඩියෝ එකකට ඔබට සාදරයෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ iPhone 15. එහෙනම් වීඩියෝ එකට යමු. ඉතින් Apple මේ පාරත් ගිය පාර වගේ ෆෝන් සීරීස් එකක් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ඒවා තමයි iPhone 15, iPhone 15 Plus, iPhone 15 Pro, iPhone 15 Pro Max. iPhone 15 සහ iPhone 15 Plus ෆොන්ට්ස් දෙක කලර්ස් පහකින්ද iPhone 15 Pro සහ iPhone 15 Pro Max කලර් හතරකින්ද Apple introduce කරලා තියෙනවා. iPhone 15 සහ iPhone 15 Plus models වල features ගත්තාම color induced glass එක, dynamic island එක, 48 megapixel main camera එක, 2x telephoto lens එක, next gen portraits, ඊළඟට මේ A16 bar chip එක, all day battery life එකක් සහ shelf security protect කරලා තියෙනවා. water resistant fast කරන USB type C වලින් තමයි charge වෙන්නේ. ඊට පස්සේ අපි iPhone 15 Pro සහ iPhone 15 Pro Max කියන models දෙක ගත්තාම අර features ටිකට අමතරව තව features add වෙලා තියෙනවා. Tight design එක, ඒවන් customize කරපු action button එක, A17 Pro chip එක, 7 Pro lens, ඒ වගේම 48 megapixel Pro main camera එකක්, 3x telephoto camera එකක් iPhone 15 Pro සඳහා, 5x telephoto camera එකක් iPhone 15 Pro Max සඳහා, ඒ වගේම 4K 60 fps දක්වා රෙකෝඩ් කිරීමේ පහසුකම USB type C වල තමයි charge වෙන්නේ. ඉස්සර කතා කරා වගේම iPhone Pro models වල ගත්තාම customize කරන action button වගේම අලුත් features ගොඩක් add වෙලා තියෙනවා. ඒවා කීපයක් ගත්තා focus mode එක, camera on කරන්න පුළුවන්, flashlight on කරන්න පුළුවන්, voice memo එකක් තියන්න පුළුවන්, ඒ වගේම phone එක silent කරන්න පුළුවන්. ඊට අමතරව තවත් ගොඩක් features මේකත් එක්ක add වෙලා තියෙනවා. මම හිතනවා මේ වීඩියෝ එකට ඉඳලා පහලින් දෙයක් අත බලලා subscribe කරන්න click කරලා ඉඳලා bell icon එක click කරලා මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න. එහෙනම් තවත් විදිහකින් හමු වෙනවා. සුබ දවසක්.